එහෙනම් මේ ස්කන්ධ පහ තුල තමයි ආත්මයයි අනාත්මයයි කියන වැරද්ද තියෙන්නේ. අනාත්මය වැරද්ද අනාත්මය නිවැරදි කර ගැනීම. දැන් යන්න දෙවෙනි ධර්ම දේශනාවේ මොකද්ද තියෙන්නේ කියලා අනත්ත ලක්ෂණ සූත්‍රය. ඒක පෙන්වන්නේ පංචස්කන්ධේ නම් අනාත්ම අනිදුක්ඛ අනාත්ම වශයෙන් බලන්න කියලා නේද? දැන් අනිදුක්ඛ අනාත්ම වශයෙන් බලන්න ඕන පංචස්කන්ධයට න දේවල් අපේ රටේ අය අනිදුක්ඛ අනාත්ම වශයෙන් බලන්නේ පංචස්කන්ධයට න දේවල්ද? පළමුවෙන්ම මල ගෙදරට යනවා. මොන ස්වාමීන් වහන්සේලා ඉදින් අනුසාතනාවක් කරලා මේ සියල්ල අනිත්‍යයි. මේ මිනිස්සයා ජීවත් වෙලා හිට දැන් නැහැ. ඒක තමයි අනිත්‍යය. මෙමෙන් ගස්කොලම් මේවා සියලු දේවල් ඇති වෙනව නැති ඕක තමයි බුදුහාමුදුරුවෝ අනිත්‍යය. දැන් පංචස්කන්ධයේද? වතු පිටි ගෙවල් දරවල් හරක බාන කෙස්ලොම් නීතත් පංචස්කන්ධයේද? කවුද ඔය අනිත්‍ය බලන්න කිව්වේ? මට නම් ත්‍රිපිටකය කියලා හම් වෙලා නැහැ. බමුණෝ ඔය අනිත්‍ය කියන්නේ ඇති. බුදුහාමුදුරු පහල වෙන්න ඉස්සෙල්ලා ඒ මිනිස්සුන් නෙමෙයි ඇති වෙන්නේ නැති එක අනිත්‍ය කියලා හිතන්නේ ඇති. එතන කෙස්වල ලොම්වල නියවල දත්වල මල්වල අනිත්‍ය ත්‍රිපිටකේ නැහැ. කවුරු කීවත් පිළිගන්න එපා. ඊට වඩා ගැඹුරුයි. බුදුරජාණන් වහන්සේ අනිත්‍ය බලන්න කියලා දෙන්නේ කොතනද කියලා අපි හොයාගන්න වෙනවා. සීලවතා කෝපනායස්මා කතමේ ධම්මා යෝනිසෝ මනසිකතම් වාති. ඒවර සරියුත් හාමුදුරුවෝ පොට්ටිත හාමුදුරුවෝ තව තවත් කතා කරා. සීල සූත්‍රය. සීලවතා කෝපනායස්මා මහා පොට්ටිත කොටිතේනි යම්කිසි කෙනෙක් මේ ආධ්‍යාත්මික ආරිකන්ත සීලයට පැමුණා නම් ඉමේ පංච උපාදානස්කන්ධේ අනිච්චතෝ දුක්ඛතෝ අනාත්තතෝ යෝනිසෝ මනසිකරන්තෝ සෝතාපට්ටි ඵලං සච්චකරයාති. පංච උපාදානස්කන්ධය තුළ විතරයි නේද අනිත්‍ය බලන්න තියෙන්නේ? මල් කියන්නේ පංච උපාදානස්කන්ධයද? කොස්කොලයක් ඉදෙනවා කියන්නේ පංච උපාදානස්කන්ධයද? මල් පරවෙනවා කියන්නේ පංච උපාදානස්කන්ධයද? දත් වැටෙනවා කියන්නේ පංච උපාදානස්කන්ධයද? ඔන්න මුලා වෙච්ච තරම බුද්ධහද අපි ඇහෙන් දකින අනිත්‍යක් බුදුහාමුදුරුව අදාළයි කියලා දේශනා කරනවා. බුදුරජාණන් වහන්සේ වදාරනවා සබ්බේ සංඛාරා අනිච්ඡාති යදා පඤ්ඤාය පස්සති. ඒක බලන්න ඕන අනිත්‍ය ප්‍රඥාවෙන්. මොනවදලද බලන්න ඕන? කෙස්වල දත්වල නෙමෙයි, සබ්බේ සංඛාරා තුල. මොනවද සබ්බේ සංඛාරා? සබ්බේ සංඛාරා වතු පිටි නෙමෙයි. ඔය මේ අතුගාලා දාන වලට සංඛාර කියලා කියනවා මේ පාලි භාෂාව. ඒකට කසල කියලා කියන්නේ. ඒකට තයන්න බින්දුව අල්ප ප්‍රාණ තයන්න සංඛාරා. කසල දිරායන එක ජනන් මහසක ධර්මයට අදාළ නැහැ. අපේ සිතේ එක්ස්ප්‍රෙස් කරන සංඛාර જાති තුනක් තියෙනවා. පව් වලට කියනවා පුණ්‍යාවි සංඛාර, පින් හේතු ඉතුරු වෙනවට කියනවා පුණ්‍යාවි සංඛාර, බබලෝ යන හේතු ඉතුරු වෙනවට කියනවා අනිජ්ජාවි සංඛාර. අපාය යන හේතු, කාම ලෝකේ උපදින හේතු, බබලෝ යන හේතු තුනට කියනවා අපුණ්‍යාවි සංඛාර, පුණ්‍යාවි සංඛාර, අනිජ්ජාවි සංඛාර. මෙන්න සබ්බේ සංඛාරා. දැන් මේවා තුලින් පවෙන් අපාය යන්නේ, දිව්‍ය ලෝක යන්නේ, බ්‍රහ්ම ලෝක යන්නේ අනිත්‍ය හින්දාද, නිට්ටය හින්දා කියලා හිතනවාද? පව් නිත්‍ය නිසා ඔහු අපායට යන්නේ, පින නිත්‍ය නිසා ඔහු දිව්‍ය ලෝක යන්නේ, ධ්‍යාන නිත්‍ය නිසා ඔහු බඹලෝ යන්නේ. අන්න ඒව වළක්වන්න එහෙනම් නිත්‍ය කොට අරන් හරියන්නේ නැහැ. බුදුන් වහන්සේ වදාළ පරිදි නුවණින් දකින අනිත්‍යෙන් බලන්න ඕන. පව් ඉවර වෙන්න, පින් ඉවර වෙන්න, ධ්‍යාන ඉවර වෙන්න. අනිච්ඡාවත සංඛාරා පදේ කවදාවත් ගැලපෙන්නේ නැහැ මලගෙදරකට කියන්න. මේක සුන්දර ධර්මයක් තියෙන. ඒකේ ගාථාව තුළ විතරක් නිවන් මඟ ඔක්කොම තියෙනවා. ඒ වුණාට කියනකොට කියන්නේ අහගෙනට අහන්නේ ගොන් කතාවක්. මිනිස්සුන් මැරෙන එකට අනිත්‍ය කියලා තමයි හිතන් ඉන්නවා. ඉතින් ඊට පස්සේ ඒක කියනකොටත් කැමති නෑ ගෙදර. මහා අසුභවාදී ගාතාවක්. මට පැය දෙකමාරක් දෙන්න මම මේකේ තියෙන ධර්මයේ ඔක්කොම කියලා දෙන්න. මේ තරම් සුන්දර ගාතාවක් ත්‍රිපිටකේවත් නෑ. ඒ තරම් නිවන් මඟ තියෙනවා මේකේ. හැබැයි පැය දෙකමාරක් ඕන. එක තුනක්. එහෙනම් දැන් ඔබලාගේ මේ කාරණේ තියෙන පංචස්කන්ධේ. පංචස්කන්ධයට එන දේ මම කොට ගත්තහම ස්කන්ධ පහ නැතුණට හේතු ඉතුරු වෙනවා. ඒක තව ගැඹුරු තැනකින් පෙන්ව හැකි අද පෙන්වන්නේ නැහැ මම. ඒක පරිසම්පාද පිළෙන් ඒක පෙන්වන්න පුළුවන්. ඒ හේතු ඉතුරු වෙනවට තමයි අවිද්‍යා පත්‍ය සංඛාරා කියන්නේ. ඒ හේතු ඉතුරු වුණාම තමයි අනාගත පැවැත්මක් තියෙන්නේ. පව් හේතු වලට පව් පැවැත්ම, පින් හේතු වලට පින් පැවැත්ම, ධාන හේතු වලට ධාන පැවැත්ම, ස්කන්ධ පංචකයේ උපාදාන කර ගැනීම තුළින් මායාට බැඳිලා අපි මාර බන්ධනය තුල අපායත් මාර බන්ධනය, දිවි ලෝකෙත් මාර බන්ධනය, මනුස්ස ලෝකෙත් මාර බන්ධනය, බ්‍රහ්ම ලෝකෙත් මාර බන්ධනය. බුදුහාමුදුරුවෝ මාර බන්ධනයෙන් මිදෙන්න ධර්මයක් දේශනා කළා. අපිට ඒක ඕනේ.
දැන් ස්කන්ධ පංචකේ පොතේද තියෙන්නේ ඔබ ළඟද? ඔබට ස්කන්ධ පංචක කීයක් බලන්න පුළුවන්ද? 1000ක් බලන්න බෑ. එකයි බලන්න පුළුවන්. ඊයේ වනේ හෙට ඒවත් නැහැ දැන් විතරයි තියෙන්නේ. දැන් පහළ වෙන ස්කන්ධ පහ පහළ වෙන්නේ ඇස් අරගෙන හිටියොත් ඇහෙන්, කන වුණොත් කනෙන්, නාසය වුණොත් නාසයෙන්, දිවෙනත් දිවෙන්, නැත්නම් කයෙන්, නැත්නම් මනෝධාරයෙන් කල්පනාවෙන් එකයි. එකයි තියෙන්නේ. ඒක තුලයි භාවනාව තියෙන්නේ, ඒක තුලයි ප්‍රමාදය තියෙන්නේ, ඒක තුලයි හදන්න තියෙන්නේ. ඔන්නක තේරුම් ගත්තාම ස්කන්ධ පංචක තුල ජීවත් වෙනවට කියනවා වර්තමාන ජීවත් වෙනවායි කියලා. දැන් ඒක හදනවට කියනවා සතිපට්ඨානෙ වඩනවා, නැත්නම් විදර්ශනා වඩනවා, නැත්නම් තිලකුණ වඩනවායි කියලා. නැත්නම් ජීවත් වෙන්නේ නැහැ.